යාළුවෝ ඉතින් ඔයාලා හැමෝටම ඉතින් ඔන්න අදත් ඔයාලට වීඩියෝස් එකක් අරන් ආවලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් එකත් ඔයාලට වටේ කැමති තමයි මේ වීඩියෝස් එකත් ඔයාලට අරගෙන ආවේ. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් තියෙනවා channel එකේ ප්‍රීලෝඩ් ගන්න පුළුවන්, PDF ගන්න පුළුවන්, මාසයක් පුරාවට print rate යන්නේ කොහොමද කියලාත් හදාගන්නේ කොහොමද කියලාත් මම වීඩියෝස් කීපයක්ම දාලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝස් බලලා වෙලා ඒ විදිහට හදාගන්න ඔයාලට ඒ විදිහට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ඉතින් වගේම අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් පළවෙනි වතාවට ඔය YouTube channel එකේ වීඩියෝස් එක බලන කෙනෙක් නම් ඔයාලට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා අපේ YouTube channel එක දුරොත් මේ වගේ වීඩියෝස් හැමදාම 6 වෙද්දි බලන්න. ඉතින් මේ වීඩියෝස් එකත් ඔයාලා නොදන්නවට බලන්න ෂෙයා කරන්න යාළුවන්ටත් මේ වීඩියෝස් එක වැදගත් වෙයි. ඉතින් අද වීඩියෝස් එකෙන් කතා කරන්නේ PayPal account එකක් කොහොමද නිවැරදිවම හදාගන්නේ ලංකාවට සල්ලි බැංකුවටම ගන්න පුළුවන් ගැන හදාගන්නේ කොහොමද කියලා මම වීඩියෝස් එකක් කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට හරියටම බලලා වාට ඒක විදිහට හදාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ විදිහට PayPal account එක තාමත් ඔයාලා හදාගෙන නැත්නම් ඔයාලට ඒක හරියටම වීඩියෝස් එක බලලා ඉතින් ඔයාලට PayPal account එකට කාඩ් එක ඇඩ් කරන්නේ කොහොමද කියලා තමයි අද මේ වීඩියෝස් එකෙන් කතා කරන්නේ. ඉතින් ලංකාවට ගන්න ඕනෙම බැංකුවකට ගන්න පුළුවන් විදිහට මෙන්න විදිහට ඔයාලට කාඩ් එක ඇඩ් කරන්න පුළුවන්. ඉතින් මේක කොහොමද ඇඩ් කරන්නේ කියලා තමයි මම අද මේ වීඩියෝස් එකෙන් කතා කරන්නේ. හරි මෙන්න මේ විදිහට PayPal account එකේ ඇතුළට ආවට පස්සේ මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාගේ ගාන මෙතන ඔයාලා හොයලා තියෙන ගණන් ඒ විස්තර හැමදාම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා app එකෙන් ආවත් ඔයාලා website එකෙන් ආවත් එකයි. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් උඩම තියෙනවා ඉරි කෑලි තුනක් වගේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක උඩින් ඔයාලා ටච් කරන්න. මේ විදිහට ටච් කරාට පස්සේ මේ විදිහට එකක් ඕපන් වෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලා මෙන්න මේ විදිහට දෙන්න ඕනි. හරි මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් මම මේ විදිහට පෙන්නනවා ඔයාලට. හරි මෙන්න මෙතනින් ඔයාලා මෙන්න ඊතලෙන් පෙන්න තැනින් ඔයාලා මෙන්න මේ විදිහට ටච් කරගන්න. මෙතනින් ටච් කරගත්ත පස්සේ මේ විදිහට එකක් වැටෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනිමුත් ඔයාලා ඉස්සරහට යන්න ඕනි. ඊයන් ඊතලෙන් පෙන්නන්නම් ඔයාලට මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා යන්න. මෙතනින් ටච් කරාට පස්සේ මේ විදිහට වෙනම එකක් අපට ඕපන් වෙනවා. ඉතින් මෙන්න මෙතනින් තමයි අපට බලා ගන්න පුළුවන්. එන්නේ මේ වගේ විස්තර ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ වගේ විස්තර ටිකක්. ඉතින් මෙතනින් කරන්න තියෙන ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට පල්ලෙහාට මෙන්න ඕනි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අන්තිමට මෙන්න මේ විදිහට මෙතනින් ඔයාලට ටච් කරගන්න. මෙතනින් ටච් කරාට පස්සේ මේ විදිහට තවත් එකක් අපිට ඕපන් වෙනවා. link new card කියලා තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාලා මේ විදිහට ආවට පස්සේ මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ඔයාලා මේ විදිහට කාඩ් එකේ විස්තර ටික මෙතන දෙන්න ඕනි. ඉතින් ඔයාලට මම ඩිස්ප්ලේ එකේ දාන්න පුළුවන් වුණොත් ඔයාලට මම විදිහට දාන්නම් ඔයාලට මෙතන දෙන්න ඕන ටික මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාලා මේ විදිහට ඔයාලගේ කාඩ් එකේ ඔයාලගේ කාඩ් එකේ වීසා කාඩ් එකේ ඔයාලගේ ඇති ඉස්සරහම නම්බර පේලියක්. ඉතින් ඒ නම්බර පේලිය ඔයාලට දෙන්න පුළුවන් දිග නම්බර පේලියක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම ඩිස්ප්ලේ එකේ දාන්න පුළුවන් වුණොත් දානවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට ඒක දෙන්න පුළුවන්. මෙන්න මේ උඩටම ඒක දීලා ඉවරලා මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක දෙලා ඉවරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාලගේ කාඩ් එක මොනවද කියලා ඔයාලට මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා වීසා කාඩ් එක දේව විස්තර මෙතනින් ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට වීසා නම් වීසා කියලා මෙතනින් ඔයාලට මේ විදිහට දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මෙතනින් බලා ගන්න පුළුවන් උඩිමුත් අපිට වීසා කාඩ් කියලා වැටලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් කාඩ් එකේ ඩේට් එකක් තියෙනවා. ඉතින් ඒක දෙන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතනට. මේ විදිහට ඔයාලා එතන ඩේට් එක දෙන්න හරියටම. ඉතින් මේ විදිහට ඩේට් එක දුන්නාට පස්සේ ඔයාලට තවත් බලා ගන්න පුළුවන්. ඔයා අස්සම් කරන තැනට ඉස්සරහා ඔයාලට ඇති පොඩි අංක 3ක ඉලක්කම් ටිකක් ඒ අංක 3 දෙන්න පුළුවන් මෙන්න මෙතනට. ඉතින් මෙන්න මේ විදිහට ඒ පැත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් අංක 3ක් තියෙනවා. ඉතින් ඒ කෝඩ් එක මෙතනට දෙන්න පුළුවන් ඒ අංක 3. ඉතින් ඔයාලා අස්සම් කරන තැනට ඉස්සරහින් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කාඩ් එකේ. ඉතින් එන ඔයාලට මෙන්න මෙතනට ඒ කෝඩ් එක දෙන්න පුළුවන්. දීලා වෙලා ලින්ක් කාඩ් කියන තැනින් ඔයාලා ටච් කරන්න විතරයි තියෙන්නේ. කාඩ් එක ඔයාලගේ PayPal account එකට ඇඩ් වෙනවා. එතනින් පස්සේ ඔයාලට මෙතන ඇඩ් කරපු කාඩ් එකට එවලම ඔයාලට සල්ලි ගන්නව නම් ගන්නත් පුළුවන්. සල්ලි තියෙනවා ඔයාලට එවලම ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට සල්ලි දාලා කවදා හරි ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි කාඩ් එකක් හරියටම ඇඩ් කරගන්නේ. දැන් ඔයාලට තියෙන ප්‍රශ්නේ තමයි මේක ගොඩක් කට්ටිය කියනවා ඇත්තටම බැංකුවට එනවා කෝඩ් එකක්. අපි බැංකුවට කෝල් එකක් දීලා ඒ කෝඩ් එක ගන්න ඕන කියන එක. ඉතින් කෝඩ් එක අවශ්‍ය වෙන්නේ නැහැ. කෝඩ් එක විශේෂ වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාලට මෙන්න මේ විදිහට කරන්න පුළුවන්. සම්පත් බැංකුවේ නම් අනිවාර්යෙන්ම ඔයාලට මේක හරියට මේ විදිහට කරගන්න පුළුවන්. අනිත් බැංකු වල මම දන්නේ නැහැ කොහොමද කියලා. සම්පත් බැංකුවේ නම් ඔයාලට මේක අනිවාර්යෙන්ම කෝඩ් එකක් නැතුව මේ විදිහට ඔයාලට මේක හරියටම හදාගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට PayPal account එකක් හදාගන්න දන්නේ නැති කට්ටියට වීඩියෝස් එක දාලා තියෙන එකක් බලලා ඔයාලට PayPal account එකක් හදාගන්න පුළුවන්. මේ තමයි කාඩ් එක ඇඩ් කරන විදිහ තමයි මට වීඩියෝස් එක ගේන්න කියලා ගොඩක් අය කිව්වා කාඩ් එකක් ඇඩ් කරන විදිහ. ඉතින් ඒක නිසා තමයි මේ විදිහට වීඩියෝස් එක ගෙනාවේ.
ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඩීස් ටික හරියටම ඔයාලා මෙන්න විදිහට දීලා ඉවරලා ඔයාලගේ කාඩ් එකේ විස්තර ටික ඔයාලා ලින්ක් කාඩ් කියන තැනින් ඔයාලා ටච් කරාට පස්සේ හරියටම ඔයාලට මේ කාඩ් එක ඇඩ් වෙනවා. එතනින් පස්සේ ඔයාලට පේමන්ට් එකක් කරන්න පුළුවන්. ඒ වෙලාවෙම උනස් ඔයාලගේ PayPal account එකේ සල්ලි තියෙනවා නම් ඒකට ඔයාලගේ අර කෝඩ් එක බැංකුවෙන් එන කෝඩ් එක කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඔයාලගේ සල්ලි දාපු ගමන්ම ඔයාලට මේක වැටෙනවා. ඉතින් එතනින් ඔයාලට සිලෙක්ට් කරන්න තියෙනවා දාපු ගමන් වැටෙන්න ඕනේ නැත්නම් දවස් ගාණක් ගිහිල්ලා වැටෙන්න ඕනේද කියලා. ඉතින් දාපු ගමන්ම ඔයාලට සල්ලි වැටෙනවා නම් පොඩි ගාණක් ඔයාලගේ කපා ගන්නවා. නැත්නම් ඔයාලට දවස් ගාණක් ගිහිල්ලා නම් ඉතින් ඒක ඔයාලට කපා ගන්න නැතුව ඒක වට ගන්න පුළුවන් ඔයාලගේ බැංක් account එකේම ඔයාලගේ සල්ලි ටික. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් මේ විදිහට කාඩ් එක හරියටම ඇඩ් කරන්නේ. ඉතින් PayPal account එකට ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබුණා කොහොමද ඇඩ් කරන්න කියලා. ඒක නිසා තමයි මේ වීඩියෝස් එක ගෙනාවේ. ඉතින් ඒ වගේම ගොඩක් කට්ටිය කියලා තිබ්බා වීඩියෝස් එකක් කරන්න කියලා. ඉතින් ඒ නිසා තමයි ඔන්න ඔය විදිහට ඔයාලට වීඩියෝස් එක කරේ. ඉතින් මේ විදිහට මම කීප විදිහට හරියටම ඔයාලා හදාගත්තත් ඔයාලට මේක හරියටම ඔයාලගේ බැංකුවකටම සල්ලි ගන්න පුළුවන්. ඉතින් මොන හරි තේරෙන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් දාන්න එයාටත් උදව් කරන්න. ඉතින් ඔය විදිහට තමයි ඔයාලා ඇඩ් කරන්න හරියටම කාඩ් එකක් PayPal account එකට. ඉතින් ඔයාලට පුළුවන් ඔතනින් link card කියලා තියෙන දෙනින් ඔයාලට ගියාට පස්සේ ඔයාලට ඉස්සරහට යන්න වෙයි. ඉස්සරහට ආවට පස්සේ ඔයාලට පොඩි පොඩියක් ඉල්ලයි සමහරට. එතනින් done කරන්න ඉල්ලයි. ඉස්සරහට ගියාට පස්සේ ඒ ටික ඔයාලා දෙන්න. ඒ ටික දන්නවා. ඒ ටික තේරෙන්නේ නැති නෑ. ඔයාලට හරියට මෙතන තමයි අමාරුනේ ඔයාලට. එතනින් පස්සේ තියෙන ටික ලේසි. ඉතින් ඔයාලට එතනින් මෙහාට තේරෙන්නේ නැත්නම් ඔයාලා මැසේජ් එකක් දාන්න පුළුවන්. ඔය විදිහට හරියටම ඔයාලට කාඩ් එක ඇඩ් කරලා සල්ලි ගන්න පුළුවන් එවලම. ඉතින් මේ වීඩියෝස් එක ගැන මොනවද හිතෙන්නේ? ඉතින් මේ වීඩියෝස් එකත් ඔයාලා නොදන්නේ යවට බාන ෂෙයා කරන්න. ඒ යාළුවන්ටත් මේ වීඩියෝස් එක වැදගත්තේ. ඉතින් එහෙනම් තවත් මේ අලුත් වීඩියෝස් එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.